මතු බුදුබව ප්‍රාර්ථනා කරන්නා වූ සත්පත්තිනි මෑණියන් වහන්සේගෙන් යැදෙන සෙත් කවි ගායනාවයි. මෙම සෙත් කවි උදේ සවස ශ්‍රවණය කිරීමෙන් කුඩා දරුවාගේ පටන් මහල්ලා දක්වා වූ සියලු ලෝවැසියන්ගේ ලෙඩ දුක් කරදර බාධක ග්‍රහපල දුරු වී සෙත සැලසෙනු ඇත. දියුණුව සැලසෙනු ඇත. බැති සිතින් ශ්‍රවණය කරන්න. සියලු අසුද්ධාත්මයන්ගේ බලයන් බිඳී ඔබට සෙත සැලසේවා. පළමුව බුදුන් වැඳ තෙවනුව දෙසූ දහම් වැඳ තෙවනුව සංගුන් වැඳ කරන් මේ ලෙස නැමද දෙව් පුද අමාසිරි දෙන්නට කමාවන් දුටු වරදට පමා නොව මෙරඟට දමා දෑතේ සලඹ නද කොට පුරා අත සලඹත් පරාතද තෙද අගපත් විරාජිත කොමලත් සරා නමදින් සුරඹ මුදුනත් මෙමා කී කවියෙනි දමා උවදුරු හරිමිනි යොමා තෙද දෙවියනි දමා දෑතේ සලඹ නද දුනි ලුහුඬු කවියෙම්මා ලොබ කර රැක දෙවම්මා වරද දැක කම්මා සිද්ද පත්තිනි දෙවි සුරම්මා සලඹ රිසි වෙවුලති යක්ෂ උවදුරු පහවෙති දුබල සිරි දීනිති මෙරඟ ගැසුවොත් දෙරණ වෙවුලති පතිනි දෙවියන්නේ පතිබැතිය මුල් වන්නේ පණ්ඩිපුර දවන්නේ එදිය ඉන් පසු පතලවන්නේ අඹයෙන් උපන්නා යයි පතලව තිබෙන්නා රටින් රට යන්නා දුකින් සත මුද වාහරින්නා ළමා ලපටින්නේ අමාමව කිය උන්නේ සමාමව වන්නේ මෙමා පතිනිට දුක කියන්නේ සත්පත්තිනි දෙවියන් නවගමු දෙවොල සිටියෙන් පුදතිනෙක ජනයන් ලබති සැනසිලි මනමෙන් සත්වරක් මෙලොවට තෙද පා උපත ලත් විට ඔබේ බල දැක සිට සැවොම තුති පුද කලේ සැම විට අඹෙන්නයි කඳුලින් බලපා සිඟා එරැලින් උපත ලත් පබලින් තිබේ කිතු ගොස මහා ඉහලින් දෙමට මලයෙන් සිරි උපත ලබා ජයසිරි සතුරන් බිඳ හැරි වඳින් ඔබේ පා තඹර සිරි සිරි තෙද බලය පෙන්නා සත්වරක් ලොව උපන්නා එම බලය දන්නා සැවොම සත්පත් තිනි කියන්නා වරන්ගෙන සුරලොව ගොසින් විගසින් යක් ලොව වරන්ගෙන ඒලොව ගොසින් විගසින් නාලොව
ඔබේ බලය පෙන්නා නාගරුවනක් ගෙන්නා බලපෑ ලෙසින්නා දෙන්න ගුණ සැප මෙමට පෙන්නා අතින් කලසක්ගෙන තෙද බල දසත හරිමින නවගමු දෙවොල දැන වඳින් ඔබේ පා මෙමා දන ඇන නවගමු දෙවොල සිට සෙත කරවෙමින් සතහට දෙවිඳුනි ඔබේ පිහිට දිදී සලසනු සැපත අප හට ඔබගේ බල බලන්නට සක්දෙව් සුරලොවේ සිට පැමිණ මේ ලෝකෙට නැගනියනිදන් දෙවයි කීවිට දානයක් දෙන්නට හැකිය පින් වතානනි මට ඔබ කැමති විලසට දානෙ පවසනු මැනවි කීවිට අඳුන්ග්‍රී පර්වත පයින් මඩ කර පාමෙත දියෙන්ගෙන ගිනි බත උයා දෙන ලෙස කීය හැරනෙත එතරම් එය පුදුම ඇයිදැයි අසා පාපෙම අඳුන්ගිරි සිතුසෙම පයින් මඩ කර දමා කෙලෙනිම ඉක්බිති බිජුවපුට සැනින් සතුටින් පැලකොට වියලා සහල් කොට කොටාබත් පිසි නට සකස් කොට දියෙන් ගින්දරගෙන බොජුන් තනමින් බැතියෙන බුදු බවම පතමින දානෙ පිළිගැන් විය විගසින සක් දෙවිඳු එමවර සිටි මහලු වෙස් අත්හැර අදිටනය තර කර ගියේ යන්නට නැවත සුරපුර නැවත සක් දෙව්තෙම විස්කම් දෙවිඳු ලව්වම උළු අස්සක් සැනිම කරපු කොස් කඳ එව්වේ සිතුසෙම දලුදා හැමතැනම ගෙඩි පල ගන්ට නිසිසෙම වරන්දුන් ඔබතුම වඳින් බැතියෙන් පපා බැතිපෙම පරංගි කොළොම්පුර සටන් කරමින් එනවර හලන් හත එකවර කිඹුල් වාහන යෙන් පිටත් කර බල මහිම පෙන්නා සතට නිති සෙත දුන්නා මෙපින් දෙවි ගන්නා එපින් ලැබ අප සැම රකින්නා දල්ලු මූර කරඬුව අතකින් අරගෙන පිරිවර දෙවියන් සමගින් මනමෙන සිහිකර නරලෝව සතහාට සෙත දෙන සුරපුරවන් පාත් තිනි සාන්ද වඩිමින පුදාමේ රංග සාර සනමල්
මාලා සදා සුවඳ කිරි කැවිලිද ආලා නදා අවට බාබ ලන රැස් මාලා සදා දිනිඳු ලෙස තෙද බාල පාලා අගේ වඩන පාති වත රැකි සන්දා රංගේ බලා පාණ්ඩි රජු කළ නින්දා අගේම ඇති හිමි සඳ නැසු සින්දා පණ්ඩිපුර පණ්ඩියාගේ රට ගිනි දුන්දා තෙද බාල පතිනිගේ ඇසුදුටු වන්නේ රට රට පතලව රැව් පිළිදුන්නේ නරලෝව සත්වාරයක් උපන්නේ ඒ සත්පත්තිනි දෙවිඳු වඩින්නේ රන්වන් සලුපෝට ගත සාරසාලා රන්වන් අබරණ බබලන ලීලා මල්වන් සුවඳැති ඉසමල් මාලා මන්දැන් පුදනෙමි වැඳ බැති පාලා නික්ම ගොසින් පාණ්ඩි පුරගිනිලන්නේ ලෝවැසි සැමටම මතු බුදුවන්නේ එක්වෙනි වරගිනි කඳින් උපන්නේ නික්ම සියලුරෝ දුක් දුරලන්නේ ලොවට පසිඳු කාවැරි ගඟ බන්දා පවට තරහලු ගේ පාසින්දා දෙමට මලින් දේව නුව උපනින්දා ලොවට සතුටගෙන දීරකුමින්දා පෙම්බර ගුණපත් තිනි දේවි සඳිනේ රන්ගිරි කූටෙක මුදුනට නගිනේ තුන්වෙනි වරණයි කඳුලේ උපන්නේ ඉන් අනුහස් පා රෝදුරලන්නේ ගෞතම මුනි රාජ දෙසුදාහමේ ගුණ සෞසිරි පුන්සඳ සේලොව බබලන සිව්වර උපනීය විදුලි වාලාවෙන සෞසත පතින රැක දෙන් දින දින බසමෑ සුරතට ලකල විපුල්ලේ තොස් කර රන්රුව නැගෙති සියල්ලේ පස්වර උපනිය ගිනි කඳ ඇල්ලේ අස්කර උවදුරු වදුරු සියල්ලේ
අවැනි සිතක් සාත හට නොසිතන්නේ මෙවැනි දුකට ඔබ පිහිටයි වන්නේ සවැනි වරට සාලු පොටෙන් උපන්නේ එවැනි පතිනිරෝ දුක් දුරලන්නේ ලත් විවරණ බුදු බවට ලොබින්දා ලක්දිව දහමට පතිනි සුරින්දා සත්වර රන් ආඹ යේ උපනින්දා සෙත් කර අනුහාසි නේදොස් සින්දා සත්පත්තිනි දෙවියන් සිහි කරලා දුන් මේ පින් පිළිගෙන මෙත් වඩලා මෞනගේ දුක දුම්නස් දුර හැරලා සෙත් සලසනු වරදති මුත් හැරලා පත්තිනි දෙවියනි දිවස් හෙලන්නයි වරදක් ඇතිමුත් සමාව වන්නයි අප දෙන මේ පින් පෙත් ලැබ ගන්නයි පින් ලැබගෙන සිරි සෙත සලසන්නයි නඩු හබ කරදර හෙම ඇති වූවාද ලෙඩ දුක් වියාවුල් වල මැදි වූවාද රැකී රක්සාවල් දුෂ්කර වූවාද ඇති සෑම වස්දොස් දුරු වේවා ආද බුලතේ අගමුල නොකඩා කෑවාද ලිප මුල අලු නොත බාපිටලුවාද දන දෙක බිම ඇන පොල් ඇඹරුවාද ඇති සෑම වස්දොස් දුරු වේවා ආද කුජ කිවි දිනගෙයි ගොම මැටි ගෑවාද බක මුහුණන්ගෙයි විත්හඬ පෑවාද උල්මෙක් වහලෙහි මුදුනට ආවාද ඇති සෑම වස්දොස් දුරු වේවා ආද මල්වර කිල්ලෙන් දෙවොලට ආවාද තුන්ජාමෙට කන කොක් හඬලුවාද යක් වූ සිහිනෙන් දැක බිය වූවාද ඉන් වස්දොස් දුරු වේවා ආද එලිපත්තේ ඉඳ
හිස පීරුවාද දෙවියන් සතු දෙය නොදැනී කෑවාද සිහිනෙන් හිස මුඩු කරබිය වූවාද ඇති සෑම වස්දොස් දුරු වේවා ආද පහනේ තෙල් කඩ පිඹලා නිව්වද යහනේ පැදුරට නොකියා ගියේ හිඳ ගහගෙන හිස අත් දොරකඩ සිටියද දස මහා දොස යයි හද සිට නවාරද ගේ දොර වතු පිටි ගහ කොළ වේවා ගොවිතැන් ගව මාහි සාදින් වේවා අඹුදාරු රැකිරක් සායන මේවා පිරිපත දුර හැර සෙතගෙන දේවා සතුරු විපත් ආන වින දුරු වේවා දුක් දොම්නස් ලාත විලි දුරු වේවා නින්දා අපහාස ලන්නොම වේවා සිරිසෙත සැලසී දුක දුරු වේවා රෝදුක් අසලට වත්නොම ඒවා පේනසියක් වූ බිය දුරු වේවා හොර බිය හෝ රාජ බිය දුරු වේවා සියලු සිරින් පිරි කිරි ඉතිරේවා සත්වාර මේ ලොව තුල බිහිවන්නේ පණ්ඩිපුර වැනසී මට ගිනි දුන්නේ පත්තිනි දෙවිඳුනි පින් ලැබ ගන්නේ පතිවත බලයෙන් අප රැක දෙන්නේ පත්තිනි දෙවි බලයෙන් පතිවුත්තා මලකොස් කනුවෙහි ගෙඩි හටගත්තා සතහට කළ කරුණා සහමෙත්තා පත්තිනි දේවිය රකුමෙම ගැත්තා සිරිහස්තට පුන් කලස දාරාගෙන නවගමුවේ දේවෝලට ආධිපතිවන පත්තිනි සාමිනි මේ පින් ලැබගෙන දියුණුව යහපත ලන්කර දෙනු මැන රුවන් සලඹ සත් නමද එදා දින මැද ගොඩ ඇල්ලට දෙවා වදාරන
මෙතකැයි කීමට නොහැකි ඔබේ ගුණ පත්තිනි දෙවියනි පිහිට ලබා දෙන මහා අඳුන්ගිරි දෙපායෙන් මඩ කර ඇල්වී ඉසිමින් එවෙලෙම පැල කර විපස්වාදා නය පිළියෙල කර දුන් තෙද පත්තිනි සැම දොස් දුරු කර පණ්ඩිපුරනිල් අඹ යෙහි පිලිසිඳගෙන පණ්ඩියගේ නළලෙහි තිබුනෙත මකමින මුළු ලොව පළවිය ඔබේ පතිවත ගැන එම පත්තිනි සැම විට සෙත සලසන උදහස ගැත්තාන් හට නොසිතන්නේ තද තෙද අනසක ලොව පවතින්නේ අදහස අපගේ ඉටු කර දෙන්නේ තෙද ඇති පත්තිනි සෙත සලසන්නේ මසේ ඇසල පත්තිනි දෙවියන්නේ විශේෂ තෙද බාල යකි පවතින්නේ මෙසේ වසරකට ගමනකි එන්නේ දොසේ දුරර පත්තිනි සෙත දෙන්නේ බාරහාර ඇප කැප ගාලවන්නේ නෑර එයින් දෙවි දොස් දුරලන්නේ වීර යකුන් පත්තිනි දෙවියන්නේ වාරය මේ වෙයි අප රැක දෙන්නේ වැඳ පත්තිනි දෙවිඳුට දුක කීවා පුද පඬුරුද නිසි ලෙසගෙන පෑවා නිදහස කොයිකා තත්ගෙන දේවා තෙද ඇති දෙවිඳුනි පින් අනුමෝවා නවගමුවෙහි ඔබ හිමි මහා දෙවොලද දරණියගල දෙවොලද උන වටුනේද නොඅඩුව පවති දෙවියනි ඔබේ තෙද මේ අපට යහපත සලසනුවාද නිවිති ගලද එල්ලක් කළ දෙවොලේ ඔබේ අනසක දැන හඬ දෙති දවුලේ මම දෙන පින් ලැබ සැම දෙවි හවුලේ සුබ සෙත සලසනු මනසිය පවුලේ හිතුවත් ගුණ නාම කිසියම් මොහොතක පෙන්වයි එවෙලෙම ඇති තෙද අනසක පත්තිනි සාමිනි බලමින්
අපේ දුක සලසනු මැන සුබ සෙත සෑම දින රැක නවගමුවේ හිමි රුවන් විමන තුල අධිපති පත්තිනි දෙවිඳුනි තෙද බල උවදුරු හැර අපේ පුරවා මන දොල සුබ සිරි සෙත සල සනුමන හැම කල පත්තිනි දෙවියනි තෙද බාල පෙන්නා සත්වර ඉපදී සුබ සෙත දුන්නා පත්සම උවදුරු ඉවතට පැන්නා සත්දවසට සෙත් කවි පවසන්නා දෙමට මලින් එක් වරකදි ඉපදුනි ලොවට එයින් තාද තෙද බල වැටහුනි ලෙඩට සවන් දෙන පත්තිනි දෙවියනි ඔබට යෙහෙන් රාවි දින සෙත සැලසුනි රුදු ගුණ ඇති පිස සුම්බිය ගන්නා විදුලියනුත් ඉප දී වැඩ උන්නා බුදු වෙන දෙවි පාත්තිනි බාලයෙන්නා සඳුදින වස්දොස් මකරට පැන්නා කප් කනු සිටුවා මඩු මංගල කර අපමණ සෙත් ලැබූ වයිලොව නරවර ඉපදුනි නයි කාඳු ලින් කාලක පෙර සැපදෙන් පත්තිනි කුජදින දොස හැර බුද දිනයක ගිනි කන්දෙන් බිහිව ඉඳ හිඳ පත්තිනි පෙන්නුවේ බල තෙද බල ඇත එදා වසවිලසම අද සිට සෙත සාල සන්දාවසෙහි බුද පිණි බිඳකින් ඉපදී එක වාරෙක අනිකුත් අය යැව්වා නිසි පාරක උනිනන් ග්‍රහයින්ගෙන් තද මාරක දුනිනන් යහපති ගුරුදින අප රැක ජලයෙන් පත්තිනි වරක උපන්නේ සලබෙන් කින්කිනි හඬ කියසෙන්නේ සල්ුවෙන් උවදුරු දුරට ගාසන්නේ බලයෙන් කිවිදින සැපත සදන්නේ පණ්ඩිපුර අඹයෙහි සත්වෙනි වර ඉපිද පණ්ඩියගේ නලලෙහි නෙත කෙරුවෙහි අන්ද එඩිතෙද බලති පත්තිනි දේවී සඳ පොඩිකර හලමැන දොසසනි දිනයද රිවිසඳු කුජ බුද සහ ගුරු දවසේ
කිවිසනි නම් ලත් මේ සත් දවසේ සවි බල නිම ඉඳුමට සෑම දවසේ දෙවියනි සෙත් කළ මැන අද දවසේ වික්මැති තෙද පාමින් ගාල මඩ කර ඉක්මනටම වී ඉස්වා පැල කර සක් දෙවිඳුට දාන දුනි පිළියෙල කර බක් මස වන්දොස් එබලෙන් දුරු කර බසක් දෙසීමෙන් නොහාබින කන්නේ ඇසක් පාණ්ඩි රාජු අඳ කරගන්නේ මෙසක් වලේ පාත් තිනිතේද ඇත්තේ වෙසක් මාසේ දෝස එබලෙන් නැත්තේ රොසින් එදා තොටි යා කළ වරදට වසංගතේ මැව්වා උගේ වරිගෙට ගොසින් නැවත සුව පත් කෙරු බලයට පොසොන් මසේ දොස දුරුවෙයි ඉවතට ඉහළ ගඟට පේ රැස් මුදු දැමු විට ඉහළ වතුර බෙදේ මින් ගඟ දෙකඩට ඉහළ තොටින් ගඟ බැසගිය බලයට ඇසල මසේ දොස දුරුවෙයි ඉවතට යකිනි දුවක් ආම්බලමට පැන්නේ යකිනි දුවට නිසි කෙලි පුද දුන්නේ දුකිනි මෙමා දේවි දුට ආය දින්නේ නිකිනි මසේ දෝස පහකර දෙන්නේ දෙරණ තලෙහි තෙද ඇති සැම පැත්තේ සරණ පතිඳු දෙවි දුගේ ලැබගත්තේ මෙනර ලොවට ඔබේ අනුහස ඇත්තේ බිනර මසේ දොස එබලෙන් නැත්තේ දුප්පත් පොහොසත් එක් වී පිරිවර කප් සිටුවා මාඩු මංගල සිදු කර සප්පායම් වී පිදුවා දලුමුර වප්මස වන්දොස් එබාලෙන් වෙයි දුර තොල් රතුවන් පින් මුනකි දිලුනේ මල් කුල පිඳ පාති වත ගැන ඇලුනේ ගල් මුදුනේ මහා නෙල් මල් පිපුනේ ඉල්මස වන්දොස් මකරට ගිලුනේ බැසකාවැරි ගඟ පත්තිනි වැඩ ඉඳ යස ලෙස පෙන්නුවේ පතිවත බලතෙද ඉස අත් තබමින් දෙන්නෙමි පින් පුද දොස් උඳුවක් මස
යයි එබාලෙන් සිඳ දරන් සුරත මිනි සලඹ නදින්නේ නරන් සමට සෙත නිතර සදන්නේ සුරංගනා විට මෙලෙස යදින්නේ කරන්දුරුතු මස සපත සොඳින්නේ නිවන් මඟට දොර හැරමතු බුදුවන නුවන් යුගල රන් පැහැයෙන් දිදුලන රුවන් විමන වැඩ පතුරා මුදු ගුණ නවම් මසෙහි දොස හලමන සිදුවන සුදින් සරසි මල් පහන් පුදනවා සොඳින් පතිනි දෙවී නමට යදිනවා තදින්ම සුදින් සරසි මල් පහන් පුදනවා සොඳින් පතිනි දෙවී නමට යදිනවා තදින් පැමිණි දොස දුරට වදිනවා මැදින් මසේ සෙත නිතර සදනවා ඉසේ හටගත් 212ක් පිළික ආදී ගෙඩි සියල් ඇසේ හටගත් සය අනුවක් පටල පණු කැවිලිද කැලල් කනේ හටගත් කන්සූල සහ බීරි ඇසන් නිද සියල් මෙකී සමරෝ දුරුව සෙත දෙයි පතිනි දෙවියෝ වැඩිය කල් මුකයේ හටගත් 65ක් ලෙඩ දන්ත පිළිකා ආදියත් දිවේවන සහ උගුර අර්බුද නාස පීනස ආදියත් ඇස්කංසසෙංග මාලය සොරගඩුද පිත් කාසයත් විස්ම බල ඇති පතිනි දෙවියෝ මෙකී සමරෝ දුර හරිත් ගලවලුව පිටි කරද තැලිවල හදවත් ලැම දේද කකියා බෙල්ල සූලය සෙමද පටලා ඇදුම කෙන්දර පිළිකයා ඉලය දොලසේ කෝල ඇම්මද වායු පිළිකා හතිවයා තෙදැති පත්තිනි දෙවියෝ වැඩලා මෙසමරෝ දුක් දුරලියා දෙවුර ඉදිමි උදර බාහුවත් දෑත වෙවුලන වාත සන්නිය භූත කරනා සන්නිදහකට දෑත කොරවන කෝල සන්නිය බීත කරවන සීන පෙනිලා උම්මතු කරවන කරුම සන්නිය දෑත දුරලන් පතිනි දෙවියනි මෙකී සමරෝ දුරින් දුරුවිය සිරස නලලද ගගන සවනද
දෙබැම නාසා මුක තුලින් දහක් දිව කලු උගුර පිටි කර ගලද තැලිවල හදවතත් දෙවුර දෑලය උගුර බඩ තුල සෑදිගත් සැම දාහයත් කලවා දන හිස කෙන්ඩ යුවලෙන් දෙපතුලෙන් දොස් පිටවගත් බොලඳ තාලෙට වෙළඳ කුලයේ සිටිති ඇතුළත් වීදියේ පැළඳ රන්සලු දහස් වටිනා කරවටට රතු ඔසරියේ තෙලද වස්තුව දහස් ගණනින් පිනට දී සිටින් පැහැදියේ වැළඳගත් යක් රෝග පීඩා කිකිරිනාදට දාගියේ රුදුරු අවගුණ නපුරු පඬිරජ වෙතට තරහලු ඇති ගති වදුරු 108ක් සමගින් බාර කර නර ලොව දෙති මියුරු ගුණ ඇති මధుර මාලා දෙවියෝ වැඩි විට එහි ඇති වදුරු 108ක් දුරලන් තෙදැති පත්තිනි පින් ඇති වටින් දෙපසේ සෙනග රැස් වී තබා මුදුනත් සිටිති දෙවිඳුට අතින් රන්සලු වඩවමින් සිට පුදයි ආසිරි වඩ වඩා සිට රටින් රට එන වදුරු උවදුරු ලංකාවේ පත්තිනිගේ බලයට තොටින් තොට බටු පතිනි දෙවියනි රෝග දුරලන් ගිගිරිනාදෙට අඳුන් ගිරි මුදුනට වැඩලා එසක් දෙවිඳුට දහම් ගුණ සිහි කොට වඳින් පත්තිනි දෙවිඳු සෑම විට ගැබ තුලේ හට ගත්ත වාතද කෝල උණ බන්ධන යදී යක්ෂ ඇමියා මහ උදරහා ගුල්ම සන්නිය පිත්ත ආදී සෙලස් මාවෙන් සදුන කැසිදිය තුන්දොසින් සියලු වැඩී තෙදින් පත්තිනි දෙවියෝ වැඩලා දුරු කරන්නේ දෝසාදී අපගේ දුක බලා පිනට පිහිටව මෙකලා අනවින දුරු කළා දෙවන් සෙත සැම දෝස දුරලා යකුන් පිසසුන්ගෙන් කතින් ආදොසුන් කිපුනෙන් තෙදින් දෙවියන්ගෙන්
ඉතින් ඒ හැම දෝෂ දුරලන් තුන් දොස් කිපීමෙන් වන් සැම දෝෂ දුරලන් බන්ධන වින දොසින් උන්නු යක් වූ පිසසුන් විෂ්ණු සමන් නාත දෙවිඳු කදිර සුරිඳු පතිනියනේ රැස් විහිදා මහ දෙවිවරු මෙතන බලා වඩිනු මැනේ ලක්ෂණ මල් යහන සදා ඇත පුද පනු රුද නොමිනේ අසුකර මෙහි සියලු දෝෂ පිරිපත දුරලනු ඉතිනේ වරද දුටොත් සමාවෙලා පින්නනුමෝදන් වන්නේ හිසද පටන් සියලු දෝෂ පිරිපත දුර හරිමින්නේ විනද යක්ෂ භූත පිසස් ප්‍රේත දොසත් දුරලන්නේ මෙයද පටන් සැම දෝෂ ගියයි දේව බලයෙන්නේ ඉසුරෙන් උමාවන් රුසිරෙන් පිරි කමාවන් පතිනි සිරිමාවන් මෙ අප වරදක් දුට සමාවන් මහා බඹුවෙන් ඉසුරු ආදී දෙවියන්ත දෙදෙව් ලොවට අධිපති සක් දෙවියන්ත සිරිලක් දෙරණ සසුනත් අප රැක දෙන්ත සැලකර සිටිමි වැඩලා මේ පින් ගන්ත සදෙව්ලොවේ දෙවියොත් මේ පින් ගන්ත තිස්තුන් කෝටියක් දෙවියොත් පින් ගන්ත විස්කම් වලාහක දෙවියොත් පින් ගන්ත බඹසුර අසුරනාලොව සිට පින් ගන්ත කතරගම දෙවිඳු ගණ දෙවි දැඩිමුන්ඩ සුමන සමන් විභීෂණ දෙවි පින් ගන්ත සතර වරම් දෙවියොත් මේ පින් ගන්ත නිතර දෙවේලේ මේ අප රැක දෙන්ත අලුත් නුවර උග්ගල්ලේ බණ්ඩාර ගමින් කම රකින දෙවියනි ගම්බාර මෙතින් දනෝ රැස් කළ පින් තිරසාර අනුමෝදන්ව අප රකුමැන ගම්බාර රවි සඳු කුජ බුද ගුරු සනිපති කේතු සිකුරු ගෙන්වෙන ග්‍රහ අපල කුරිරු පින්ගෙන කළ මැනවී දුරු
සියලු දෙනාට තෙරුවන් සරණයි.